දී දුන්නක් වගේ මගේ ලස්සන ජීවිතේ. දකිනකොට අනිත් අය හිතුවේ වාසනාව කියලා. ඒත් අතීතේ කොච්චර මඩ ගොහරු තිබ්බද කියලා හැමෝම දන්නේ නෑ. දේ දුන්නක් වගේ ජීවිතේ පාට කරගත්තේ මම්මයි. හැබැයි ජීවිතේ ඇචීව්මන්ට් වලට ආපු හැම මනුස්සයටම සතුටින් ඉන්න පුළුවන්ද? සමහර මිනිස්සු මොන දේ තිබුණත් සතුටින් ඉන්න දන්නේ නෑ. සතුටින් හිනා වෙලා ඉන්න එකත් කලාවක්. ඒක හැමෝටම බැහැ. දුක දෙන දේවල් ජීවිතෙන් ඈත් කරලා සතුට දෙන දේවල් ලං කරගෙන ආදරෙන් ජීවත් වෙන්න හැමෝටම බෑ. මිනිස්සු මේ ජීවිත කාලේ වැඩිපුරම කරන්නේ තමන්ට නොලැබුණු හෝ නැති වුණු දේවල් ගැන දුක් වෙන එක. ජීවිතේ හැම මොහොතක්ම සතුටෙන් ඉන්න පුළුවන් විදියට හිත දියුණු කරගත්ත දවසට හැමෝගෙම ලෝකෙ තේ දුන්නක් වගේ පායාවි. මං හොයාගත්ත මගේ ආදරේ මම.